උදේම වාහනේ අරගෙන පොඩ්ඩක් එළියට ආවා. ඉතින් වාහනේ ස්ටාර්ට් කරනකොටමත් වෝනින් සෙට් එකක් ආවා. නමුත් මම වෝනින් ටික දන්න හින්දා ප්‍රශ්න නැහැ කියලා පොඩ්ඩක් එළියට ආවා. ඉතින් ඊට පස්සේ මතක් වුණා ඔයගොල්ලොන්ව පොඩ්ඩක් වීඩියෝ එකක් කරා නම් හොඳයි කියලා මේ වගේ වෝනින් එකක් ආපුවාම කොහොමද බලන්නේ කියලා. ඉතින් මේ අද ඇවිත් තියෙන වෝනින් එක ඇත්තටම පොඩ්ඩක් ඔය ඉස්සරහා තියෙන කැමරා සෙන්සර් එකට අදාළ වෝනින් සෙට් එකක් තියෙනවා. ඔයාලට බැලුවොත් පේනවා මෙතන මේ වෝනින් සයින්ස් ටික වම් පැත්තේ. මෙන්න මේ හරිය ඔයාලට පේනවා. මෙන්න මෙතන ලේන් කීප් ඇසිස්ට් වෝනින් එක තියෙනවා. ඊට පස්සේ කොලිෂන් මිටිගේෂන් බ්‍රේකින් සිස්ටම් එක තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ හරිය තව ගයිඩ්ලයින් එකක් බලා ගන්න පුළුවන්. මේ ඉස්සරහා කැමරා එකක් සහ අතක් දාපු සයින් එකක් තියෙනවා. ඉතින් මෙතනදී මේ ඇත්තටම කියන්නේ කැමරා සෙන්සර් එක ඉස්සරහා තියෙන මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා. මෙන්න මේ බැලුවොත් මෙන්න මෙතන ඉස්සරහා තියෙනවා කැමරා සෙන්සර් එකක්. එතකොට මෙන්න මේ කැමරා සෙන්සර් එක ඇත්තටම ක්ලියර් කරගන්න ඕන. එතකොට තමයි මේ එරර් එක ගොඩක් දුරට අපිට ක්ලියර් කරගන්න පුළුවන්. මොකද මේ දැන් පොඩක් වැස්ස ගතියක් තියෙනවා. ඔයාලට පේනවා මෙතන. ඉතින් වැස්ස හින්දාම නෙවෙයි ඇත්තටම ගරේජ් එකේ පාක් කරලා තිබුණේ. ඒත් එරර් එක ආවා. මට උදේ හදිසි හින්දා එළියට යන්න මම පොඩ්ඩක් ආවා. කැමරා සෙන්සර් එක ඩස්ට් එක ක්ලීන් කරගත්තා නම් මේක ක්ලියර් වෙන්න ඕන. අපි ඉතින් ඩස්ට් එක පොඩ්ඩක් ක්ලීන් කරලා බලමු මේක ක්ලියර් වෙයිද කියලා. එහෙම නැති වුණොත් ඉතින් අපිට පොඩ්ඩක් මේක ප්‍රොෆෙෂනල් කෙනෙක්ට දාලා චෙක් කරගන්න වෙනවා. මෙන්න මෙතන ඔයාලට බැලුවොත් පේනවා. මෙන්න මෙතන තමයි ක්ලීන් කරගන්න ඕන. රීච් කරන්න බැරි නම් පොඩ්ඩක් වාහනේ උඩට වගේ නැගලා මේ විදිහට හොඳට ක්ලොත් එකකින් නැත්තනම් හරි. මෙතන තමයි තියෙන කැමරා සෙන්සර් එක ඔයාලට පේනවා. වටපිටාව හොඳින් ක්ලීන් කරගන්න මේක. පොඩ්ඩක් ඔයිලි ගතියක් තියෙනවා. ඔයාලට බැලුවොත් පේනේ මෙතන. මේක හින්දා වෙන්නත් පුළුවන්. එහෙම වුණොත් චුට්ටක් ඔයාලගේ ස්ක්‍රීන් ක්ලීන් කරන ෂැම්පූ එකක් හරි දාලා ක්ලීන් කරගන්න පුළුවන් නම් වඩා හොඳයි. මේ වෙලාවේ යන් ගතිය නැහැ. ඉතින් ඔය විදිහට ඔයාලට ක්ලීන් කරගන්න පුළුවන් වාහනේ. ප්‍රශ්නයක් නැහැ. එරර් එකක් නැහැ. ඉතින් මේ විදිහට ඔයාලට මේ වගේ ප්‍රශ්නයක් ආවොත් විසඳ ගන්න පුළුවන්.